Brand new iPro programmer ලංකාවේ ඔයාලට දැන් මිලදී ගන්න පුළුවන් අඩුම මිලට. එතකොට ඔයාලා දකින මෙන්න මේ 4 adapter iProg එක රුපියල් 31000ක වගේ මුදලකට ඔයාලට කුරියර් කරලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට මේකට මේ 4 adapters, ඊට පස්සේ වයර් දෙකක්, ඒ වගේම iProg main tool එක, ඒ වගේම software එක, මෙන්න මේ වගේ දේවල් ඔයාලට හම්බ වෙනවා. ඒ වගේම 100%ක් චෙක් කරපු අයිටම් එකක් තමයි ඔයාලට හම්බෙන්නේ. ඒ කියන්නේ මේ අයිටම්ස් වැඩද නැද්ද කියලා අපි මුලින්ම චෙක් කරලා තමයි ඔයාලට එවන්නේ. EEPROM එකක්, ඒ වගේම MCU එකක් ප්‍රෝග්‍රෑම් කරලා ප්‍රෝග්‍රෑම් වෙනවද, ඒ වගේම මේකේ ෆන්ක්ෂන්ස් ටික හරියට වැඩ කරනවද, මෙන්න මේ දේවල් චෙක් කරලා බලලා තමයි ඔයාලට එවන්නේ. ඒ නිසා අලුතෙන් ගන්න කෙනෙක්ට රුපියල් 31000ක් වගේ මුදලක් දීලා ඔයාලට කිසිම බයක් නැතුව අරගන්න පුළුවන්. ඔයාලට ලැබෙන යුනිට් ටික තමයි මේ ඔයාලට මේ පහළ පින්තූර වලින් බලා ගන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍ය අපි iProg එකක් පාවිච්චි කරන්නේ වාහන මීටර එක කිලෝමීටර්ස් ගාන චේන්ජ් කරන්න, ඊට පස්සේ එයා බෑග් රීසෙට් කරන්න, මෙන්න මේ වගේ දේවල් වලට තමයි. එතකොට මීටර අලුත් වැඩියා පාඨමාලාවේදී අපි ඔයාලට උගන්වනවා සම්පූර්ණයෙන් A to Z මේ iProg එක හරහා කොහොමද කිලෝමීටර්ස් ගාන වෙනස් කරගන්නේ, මෙන්න මේ දේවල්.